කොච්චර කාලෙකින් දන්නේ ඔයාව දැක්කේ? කොහෙද ඉතින්? හැමදාම ගේට්ටුව ගාව ඉන්නවනේ. ඉතින් මම හිතුවා අදත් ඇති කියලා. හිටියේ නෑනේ මං ආවේ. තරහත් ගියා මට. අනේ මගේ මැණිකේ තරහ ගියාද? ගියා තමා. ආයෙ එහෙම වෙන්නේ නෑ හොඳේ. එහෙම වෙන්නේ නැත්තම් හොඳයි. ආ මේ අඩයක්වත් කාලේ ඉන්න බලන්න ඔය ඇඟේ හැටි. දවස් දෙක තුනට ඇදීලා ගිහිල්ලා නේ මේ ෂර්ට් උත් ලොකු වෙලා කන්. අඩේ. මම දන්නේ. ඇත්තයි ඉතින් මම කෙට්ටු වෙලාද? බලන්නකෝ මං දැන් හොඳ වැඩක් කරන්න හිතාගෙන ඉන්නේ. එතකොට ඔයාට මාව අඳුර ගන්නත් බැරුව යයි. හොඳ වැඩ? මොකද්ද? හොඳ වැඩේ? මේ මං හිතන්නේ ජිම් එකට යන්න කියලා. වෙන එකට නෙමෙයි මගේ මේ තරුණකම පොඩ්ඩක් හදාගන්න කියලා. ඒක හොඳයි ඒක හොඳයි. මේ මමත් කියන්න හිටියේ. මොකද්ද? ආ? මොකද්ද කියන්නේ? මේ ඇඟ හදාගන්න කියලා තව චුට්ටක් බලන්නකෝ. අනේ මේ ෂර්ට් උත් ලොකු වෙලා කොල්ලෙක් වගේ ලස්සන චුට්ටක් ඇඟ හදාගන්න. දැන් මං කොල්ලෙක් වගේ නෙමෙයිද? අනේ නෑ එහෙම තමයි. නෑ මං කියන්නේ තව චුට්ටක් විතර. හරි හරි. පුළුවන් තරමක් හදාගන්න. කන් අඩයක්. ඔබ සොයන තැන මෙතන ට්‍රී නේචර් රිසෝට්..